ගොඩක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ YouTube නාලිකාවටකින්. අද වීඩියෝකින් කතා කරන්නේ ධනවත් පුද්ගලින් සහ දුප්පත් පුද්ගලින් සම්බන්ධව. ඔබට යම්කිසි දෙයක් මේ වීඩියෝකින් ගන්න පුළුවන් නම් ඒක තමයි මම මේ වීඩියෝකින් බලාපොරොත්තු වෙන දේ. යම්කිසි පුද්ගලයෙකුට දුප්පත් වෙන්නත් පොහොසත් වෙන්නත් වැඩි කාලයක් වැඩි වෙලාවක් යන්නේ. දුප්පත් පුද්ගලයෙකුට ඉතා ඉක්මනින් පොහොසත් පුද්ගලෙක් වෙන්න ලොකු කාලයක් යන්නේ නැහැ. ඒ වගේම තමා ලොකු පොහොසත් පුද්ගලයෙකුට දුප්පත් පුද්ගලෙක් වෙන්න ලොකු කාලයක් යන්නේ නැහැ. හරි, මම මේ කියන දේ හොඳින් අහගන්න. හොඳින් අහගෙන මේ දේවල් කරන්න පුළුවන් නම් ඔයාටත් පොහොසත් මිනිස්සෙක් නැවතම් පොහොසත් පුද්ගලෙක් වෙන්න පුළුවන්. මොකද තමන්ගේ උත්සාහය, කැපවීම, අදිෂ්ඨානය සහ අරමුණ කියන මේ කරුණු කීපේ වාගාවක් තියෙනවා නම් වාට පුළුවන් අද ඉන්න තැනින් එක අඩියක් හරි ඉහළට එන්න. ඉතින් මම අද කියන්නේ ධනවතුන් සහ දුප්පතුන් පිළිබඳව මේ අදහස. මේක ඔයා හොඳට හිතර ගන්න. ධනවත් පුද්ගලෙක් අරමුණක් සමග උදෑසන අවදි වෙනවා. ඒ වගේම දුප්පත් පුද්ගලෙක් තමන් එළාම් එකකින් අවදි වීමට උත්සාහ කරනවා. ධනවත් පුද්ගලයෙකුට දවස සඳහා ලොකු සැලසුමක් තියෙනවා. නමුත් දුප්පත් පුද්ගලයෙකුට දවස පැමිණෙන ආකාරයෙන් ගත කිරීමට උත්සාහ කරනවා. ධනවත් පුද්ගලෙක් වැඩ කරන ප්‍රමාණයට විවේක ගන්නවා. නමුත් දුප්පත් පුද්ගලෙක් වැඩ කරන්නට පමණක් අදහස් කරනවා. ධනවත් පුද්ගලෙක් තමන් අද දවස අවසානයේ කරපු ඒ ක්‍රියාවේ ප්‍රගතිය සම්බන්ධයෙන් මැනබැලීමක් සිදු කරනවා. නමුත් දුප්පත් පුද්ගලෙක් වෙහෙස වී කනගාටුවෙන් නින්දට යෑමක් තමයි සිදු කරන්නේ. ඔබටත් තීරණය කරන්න පුළුවන් අද දවස අවසානයේදී මම මේ කරපු දේ අනුව ඔබ දුප්පත් පුද්ගලයෙක්ද, එහෙමත් නැතිනම් ඔබ පොහොසත් පුද්ගලයෙක්ද කියලා ඔබටම මෙන බලන්න පුළුවන්. ඉතින් ඔබත් අදම උත්සාහ කරන්න ඔබ පොහොසත් පුද්ගලයෙක් වන්න. ඉතින් මම මේ කිව්ව මේ කරුණු ගැන පොඩ්ඩක් හොඳින් අවධානයෙන් දුව අහලා අවබෝධයෙන් වැඩ කරන්න. එතකොට ඔබට පුළුවන් දවසක ඔබේ ටාගට් එකට, එමත්නම් ඔබගේ අරමුණ කරා යෑමට ඔබට අවස්ථාවක් තියෙනවා. ඔබ මේ බලපු වීඩියෝකින් ඔබගේ ජීවිතයට යම් කිසි දෙයක් ගත්තා නම් ඒක තමයි ඔයා කරපු හොඳම දේ. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම පහළ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ටච් එක ඉන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් යාලු ඔයාලා මේ වීඩියෝ එක ෂෙයාර් කරන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න, අදහස් යෝජනා මට එවන්න.